Hello everyone. ඉතින් හැමදාම වගේ vlog එකක්. හැබැයි වාහනේ ඉඳන් කලින් දවස් කිව්වා වගේ. ඉතින් අද topic එක මට මතක් වුණේ මම ළඟදී කරා ඔයාලට මතක ඇති මම සඳහන් කරා දැනක දෙකක self-pip කියලා exam එකක් ගැන. ඉතින් ඔයාලා දන්නවා ඔයගොල්ලෝ student visa එනවා නම් කැනඩා වලට ඔයගොල්ලෝ IELTS කරනවා. ස්ටුඩන්ට් එනකොට කරන්නේ IELTS academic. ඉතින් ඊට පස්සේ මෙහි ඇවිල්ලා PR apply කරද්දී ඔයගොල්ලෝ IELTS general කරන්න ඕනේ. ඉතින් අන්න ඒක වෙනුවට තමයි මම මේ self-pip කියන exam එක කරේ. self-pip කියන්නේ Canadian English Language Proficiency Index Program කියන එක. ඉතින් එකම cost එක යන්නේ දෙකටම $280ක් plus tax වගේ මට මතක self-pip වලටත්. මම self-pip තෝරගන්න හේතුව උනේ පළවෙනි එක වෙනසකටත් එක්ක ඊට පස්සේ දෙවැනියට ඒක තනිකර computer based එකක්. ඔයගොල්ලෝ දන්නවා IELTS වලත් computer based එකක් තියෙනවා. එනවාට speaking section එක IELTS වල ඔයගොල්ලෝ physically පුද්ගලයෙක් ඉස්සරහා කතා කරන්න ඕනේ. self-pip වල එහෙම නැහැ. කොටස් 4ක් තියෙනවා IELTS වල වගේම ඒ වුණාට ඒ හතරම එක sitting එකකින් පැය 3කින් වගේ කම්පියුටර් එකක් ඉස්සරහා තමයි කරන්න තියෙන්නේ. ඔයගලන්ට ෆිසිකලි පුද්ගලයෙක් එක්ක ඉන්ටරැක්ට් කරන්න නැහැ. ඉතින් මම ඒකට කැමතියි. මොකද සමහරක් වෙලාවට මම මේ දැන් තනියෙන් කතා කරනවා වගේ නෙවෙයි. සමහරක් වෙලාවට මම පුද්ගලයෙක් එක්ක කතා කරද්දී මම වැඩි කතා කරන්නේ නැහැ. අනේ ඒ ප්‍රශ්නේ තියෙන නිසා මට මම මගේ අඩුපාඩුව හඳුනාගත්තා. ඒක හඳුනාගත්තට පස්සේ මම self-pip ගැන දැනගත්තා. ඉතින් self-pip වලදී මට ඒ අඩුපාඩුව වහගන්න පුළුවන්. මම තනියෙන් කතා කරන්නේ කම්පියුටර් එකකට. ඉතින් ඒක තමයි ඊළඟ හේතුව මම self-pip තෝරගන්න. එතකොට මට freely කතා කරන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි. ඉතින් මම මගේ vlogs වල කතා කරද්දී මම මේ script එකක් බලන් කතා කරන්නේ නැහැ. ඒ වුණාට මම ඒ වෙලාවට හිතට එන දේ කියලා දාන්නේ. උනාට අද මට මේ self-pip ගැන ඔයගලන්ට explain කරද්දී මං හරියටම මේ බලන්න ඕනේ මේ මොනවද තියෙන portions කියලා ඔයගලන්ට explain කරන්න ඕන නිසා මම දැන් යන්නේ Walmart එකට. එතන එහා පැත්තේ Canadian Tire එකක් තියෙනවා. ඒකේ parking lots හැම වෙලේම වගේ ගොඩක් දුරට හිස්. ඉතින් එතෙන්ට යමු. park කරන් මම ඔයගලන්ට explanation එකක් දෙන්නම් ඊටු ටික ගැන. ඉතින් මම දැන් Canadian Tire parking lot එකකින් ඉන්න ඔයගලන්ට පේනවා ගොඩක් parking lots empty. ඉතින් මෙතන නිදහසේ වීඩියෝ එකක් කරන්න හොඳ තැනක්. ඉතින් අපි වැඩේට බහිමු. පල්ලෙහා මම description box එකේ දාන්නම් ඔයගලන්ට self-pip official website එකට link එක. ඒකට ගිහිල්ලා ඔයගොල්ලෝ බලන්න. එතන cost එක තියෙනවා $280 plus taxes. ඊට පස්සේ එතනම තියෙනවා single 3-hour test sitting එකක් තියෙන්නේ. ඊට පස්සේ IRCC approved for PR status කියලා එතනම තියෙනවා. ඊට පස්සේ අපව තියෙනවා self-pip general and self-pip general LS test කියලා. ඉතින් මේ LS test කියන එක නෙවෙයි ඔයගොල්ලෝ කරන්න ඕනේ self-pip general කියන එක. මේ self-pip general LS කියන එක citizenship status එක ගන්න කරන්න ඕනේ exam එකක්. ඒක ගැන මම කතා කරන්න යන්නේ නැහැ. ඉතින් self-pip general එකේ පැය 3යි කොටස් 4යි. listening එක ඒකට 47 to 55 minutes. ඊපස්සේ reading එක 55 to 60 minutes. writing එක 53 to 60 minutes. speaking 15 to 20 minutes. ඉතින් මගේ ස්කෝර් එක ගැන කතා කරොත් මම ලෑස්ති උනේ සති දෙකක් වගේ ඇතුළත අපේ අලුතෙන් ඉපදිච්ච බබත් ඉද්දි හරි අමාරුවෙන් ලෑස්ති උනේ. මම ගොඩක් ලෑස්ති උනේ නැහැ එහෙම. ඒ හතරට මට ඉන්ඩිවිජුවලි මේකට මේ ගාන කියලා මතක නැහැ. මගේ ස්කෝර් එක තිබ්බේ 8 9 10 11. ඒක ගොඩක් හොඳ ස්කෝර් එකක්. මේගොල්ලන්ගේ ස්කෝර් එක යන්නේ IELTS වගේ නෙමෙයි පොඩ්ඩක් වෙනස්. 7 8 9 10 11 12 ඒ විදිහට තමයි. ඉතින් මගේ දෙකකට highestම ස්කෝර් එක තියෙනවා. ඒ කියන්නේ 10 11 highestම ස්කෝර් පොඩට වැටෙන්නේ. ඉතින් ඊළඟට general test format එක අපි deep in depth කතා කරොත් listening එකේ තියෙනවා questions 6ක්. පළවෙනි එක සාමාන්‍යයෙන් practice task එකක්. ඊට පස්සේ part 1 එක listening to problem solving. ඊට පස්සේ
ඒකේ තියෙනවා questions 8ක්. ඊට පස්සේ part 2 එක listening to a daily life conversation. ඒකේ questions 5ක් තියෙනවා. ඊට පස්සේ part 3 එක listening for information. ඒකේ questions 6ක් තියෙනවා. ඊට පස්සේ part 4 listening to a news item. ඒකේ questions 5ක් තියෙනවා. ඊට පස්සේ part 5 එක listening to a discussion. ඒකේ questions 8යි. ඊට පස්සේ part 6 එක listening to viewpoints. ඒකේ questions 6යි. ඉතින් ඊට පස්සේ reading එකේ තියෙනවා parts 4ක්. පළවෙනියට එකක් තියෙනවා, ඒක practice task එකක්. ඊට පස්සේ part 1 reading correspondence. ඒකට questions 11ක් තියෙනවා. ඊට පස්සේ part 2 reading to apply a diagram. ඒකට questions 8ක් තියෙනවා. ඊට පස්සේ part 3 reading for information. ඒකට questions 9යි. ඊට පස්සේ part 4 reading for viewpoints. ඒකට questions 10යි. ඊට පස්සේ writing එකට තමයි මට ලකුණු ටිකක් අඩු. ඒකට තමයි 8ක් තියෙන්නේ ලකුණු. ඒකේ task 2යි තියෙන්නේ. පළවෙනි එක writing an email, දෙවෙනි එක responding to a survey. ඉතින් මේ email එක සාමාන්‍ය email එකක් විදියට ඔයගලන්ට කරන්න තියෙන්නේ. ඊට පස්සේ responding to a survey. ඒ කියන්නේ ඔයාලට දෙනවා ඔයගලන්ගේ ගමේ තියෙන නගර සභාවෙන් අලුතෙන් බස් දාන්න යනවා එක route එකකට. ඊට අමතරව ඒ සල්ලි යොදවලා කරන්න පුළුවන් තව වැඩක් තියෙනවා. අලුතෙන් බස් හෝල්ට් හදන එක. අන්න ඒ දෙකෙන් ඔයාගේ ඔපිනියන් එක විදහා දක්වන්න තමයි තියෙන්නේ responding to a survey කියන එක. ඒ මතක තියාගන්න survey අපි email එකක අපි address එකේ ඒ කියන්නේ අන්තිමට අපි දානවා කවුද ලියන්නේ කියලා නේද? ඒ වගේ නෑ survey එකක් anonymous. ඊට පස්සේ speaking section එකේ තියෙනවා questions 8ක්. පළවෙනි එක practice task එකක්. ඊට පස්සේ හරි task 1 එක giving advice. ඉතින් මේ speaking section එක මට IELTS වලට වඩා interesting පොඩ්ඩක් මේකේ. ඉතින් giving advice කිව්වම හොඳම උදාහරණයක් මම කියන්නම්. first time වාහන බය කෙනෙක් ඕගොල්ලන්ගෙන් advice එකක් ගන්න අහනවා. ඉතින් ඒක ගැන ඔයාලට කතා කරන්න තියෙන්නේ යාට advice එකක් දෙන විදිහට. මට ආව ප්‍රශ්නේ මට මතක විදිහට ඔයාගේ සහෝදරයා license එක ගත්තා. එයාගේ පළවෙනි වාහනය එයා ගන්න හදන්නේ. ඒකට advice දෙන්න. ඊට පස්සේ task 2 එක talking about a personal experience. ඔයාගේ යාළුවා ගැන කතා කරන්න කියන්න පුළුවන්. ඒ වගේ ඔයාගේ personal experience එකක් ගැන. විනාඩියක් වගේ කතා කරන්න තියෙන්නේ. last වෙන්නත් මට මතක විදිහට විනාඩියක්ද කොහෙද තියෙන්නේ. ඒ details ඔයගලන්ට website එකට ගියොත් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ task 3 එක describing a scene. ඔයගලන්ට පින්තූරයක් පෙන්නනවා. ඒ පින්තූරේ බලාගෙන ඒකේ තියෙන දේවල් ඒ පින්තූරේ පේන්නේ නැති කෙනෙක්ට describe කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඒ පින්තූරේ දිහාම බලාගෙන තමයි task 4 එක කරන්න තියෙන්නේ. making predictions. ඒ කියන්නේ ඒගොල්ලන්ට තිබ්බ පින්තූරේ දිහා බලාගෙන ඒ පින්තූරේ ඊළඟට මොනවා වෙයිද කියලා අර කියපු පුද්ගලයාටම predict කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට. ඊට පස්සේ comparing and persuading. මේකත් interesting task 5 එක. ඔයගොල්ලන්ට දෙනවා choices දෙකක් මුලින්ම. හිතන්න මට ආවේ මෙන්න මේක. අපේ ගෙදර living room එකට අපිට මෙච්චර බජට් එකක් තියෙනවා. ඒක රීමොඩල් කරන්න යන්නේ අපි. මම මේ සෝෆා එකට කැමති. මල්ලි මේ සෝෆා එකට කැමති. නෑ මම මුලින්ම තෝරන්න ඕනේ මගේ choice එක. මට පින්තූර දෙකක් දෙනවා. මේ සෝෆා එක මෙච්චරයි, අර සෝෆා එක මෙච්චරයි. තව details උත් එක්ක. එතනින් එකක් මම select කරගන්න ඕනේ. ඊට පස්සේ අර මම select කරපු නැති එක එතනින් අපේ කතාවෙන් අයින් වෙනවා. ඊට පස්සේ එනවා කතාවට මගේ මල්ලි enter වෙනවා කියලා තමයි question එකේ තිබ්බේ. ඉතින් මල්ලි ගේනවා තව choice එකක්. දැන් මම කරන්න ඕනේ මල්ලිට මම explain කරන්න ඕනේ මගේ choice එක හොඳයි, ඔයාගේ choice එක හොඳ නෑ. ඒ දෙක compare කරලා මල්ලිව මගේ choice එකට persuade කරන්න තියෙන්නේ. ඊට පස්සේ dealing with a difficult situation. මොකක් හරි difficult situation එකක් දෙනවා ඔයාලට. ඒක ගැන කතා කරන්න තියෙන්නේ. එක්කෝ කාට හරි ඒකට මුණ දෙන්නේ කොහොමද කියලා explain කරන්න. එහෙම නැත්නම් ඔයා ඒකට මුණ දුන්නේ කොහොමද කියලා explain කරන්න. ඊට පස්සේ තියෙනවා expressing opinions. expressing opinions එකට මට හරියට මතක නෑ මට ආව question එක.
ඊට පස්සේ ටාස්ක් 8 එක describing an unusual situation. ඒකත් ටිකක් ඉන්ටරෙස්ටිං. මේක චුට්ටක් අමාරුයි. ඒ කියන්නේ ඔයගලන්ට දෙනවා ඔයාලා මෝල් එකකට යනවා. ඒ මෝල් එකේදී ඔයා දකින්න අර එක එක ඔය ඇඩ්වර්ටයිසින් කැම්පේන් වලට මිනිස්සු අඳින්න ඇඳුම් එක එක අන්න ඒ වගේ ඇඳුමක් ඇඳන් ඉන්නවා. ඒක එක මිනිස්සෙක් ඒ මිනිස්සේ ඇඳුමේ ටයි එකක් දාන් ඉන්නේ. මැද්ද බිත්තරයක් වගේ බිත්තරේ කාමදෙත් තියෙනවා. බිත්තරේ උඩින් ගම්බිරිසුත් දාලා තියෙනවා. අන්න ඒ වගේ ඇඳුමක් තමයි ඇඳන් ඉන්නේ. ඒක ඔයා කෝල් කරලා ඔයාට එයාලා කියනවා කාට හරි එක්ස්ප්ලেইন කරන්න ඕනේ. මෙන්න මේ වගේ වියර්ඩ් දෙයක් ඔයා දකින්න කියලා. ඒක හරියට එක්ස්ප්ලেইন කරන්න ඕනේ. ඉතින් ඕක තමයි ස්පීකින් සෙක්ෂන් එක. විනාඩි 15ක් 20ක් ඇතුළත ඔය මං කිව්ව දේවල් ඔක්කොම ටික කරන්න තියෙන්නේ. ඉතින් මම මගේ ටෙස්ට් එක මං කියවන පැය 3යි මම ඉවර කරා මට මතක විදිහට පැය 2කටත් අඩු කාලෙකින්. මට මතක විදිහට. ඉතින් ඔය ටික තමයි තියෙන්නේ. මේන්ලි යූස් කරේ Selpip official website එකේ practice test දෙකක් විතර තියෙනවා. ඒ දෙකයි. ඊට අමතරව YouTube එකෙත් ඒගොල්ලන්ගේ official channel එකක් තියෙනවා. ඒක යූස් කරා. ආපහු Mad TV කියලා YouTube channel එකක් තියෙනවා. Canadian එකක්. ඒ channel එකත් අපේ භාෂාවෙන් කිව්වොත් සුපිරි. ඒක කියන්නේ එදිනෙදා ඔයගොල්ලන්ගේ කැනේඩියන් ජීවිතයටත් වටිනවා. දැන් මෙහෙ ඉන්න සත්තුන්ගේ සමහර නම් අපි දන්නේ නැහැ. දැන් අර අපි කාටුන් වල දැකලා තියෙන්නේ ගඳ ගහන කළු සතා පිටේ සුදු ඉරක් එහෙම තියෙන්නේ. එයාට කියන්නේ ස්කන්ක්. අවංකව කතා කරොත් මගේ ජාතික භාෂාව ඉංග්‍රීසි නෙවෙයි. මම මෙහෙට එනකන් ඒ සතාගේ නම දැනන් හිටියේ නැහැ. එයාට කියන්නේ ස්කන්ක්. ඉතින් මම ඒ channel එකෙන් තමයි මේ දේවල් දැනගත්තේ. ඊට පස්සේ මෙහෙ ගෝනා වගේ සතෙක් ඉන්නවා කැනඩාවට ආවේ නිකයි මං හිතන්නේ. ඒ සතාගේ අන්තට්ටුවට කියන්නේ හෝන්ස් නෙවෙයි ඇන්ට්ලර්ස් කියලා. අන්න ඒ වගේ ගොඩක් දේවල් මම මේ channel එකෙන් තමයි දැනගන්නේ. ඉතින් ඊට අමතරව මෙහෙ බෙයාස්ලා ඉන්නවා ගොඩක් ග්‍රීස්ලි බෙයාස් කියලා. ඒක මම දැනගත්තේ ඒකෙන්. එතකොට බීවර්ස්ලා ගැන මම දැනගත්තේ ඒකෙන්. ඒ වගේ කැනඩාව ගැන සාමාන්‍ය දැනීමත් ගොඩක් ඒ channel එකෙන් ඔයගලන්ට ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මෙහෙ එන්න කලින් වුණත් ඒ channel එක follow කරොත් කැනඩාවේ ගොඩක් දේවල් ගැන ඔයගලන්ට අමුතු දැනීමක් ලබා ගන්න පුළුවන්. ඒක ඔයගලන්ට ලේසි වෙයි මෙහෙට ආවට පස්සේ වුණත්. ඔයාලා දැනන් හිටියද මම අර පින්තූරේ ගැන ස්පීකින් වල සෙක්ෂන් එකේ පින්තූරයක් describe කරන්න තියෙනවා කියලා කිව්වේ. අන්න ඒකේ එක example එකක් මම මේ කියන්නේ. ඒකේ තිබ්බා බීව කෙනෙක් අර ලොකු දත් දෙකක් තියෙන පොඩි ලේනෙක් වගේ සතෙක් ඉන්නේ. අන්න ඒ සතා ගහක් පාමුල ඉන්නවා. ප්‍රෙඩික්ෂන් එකට කියන්න පුළුවන් අපිට බීව ගෙවල් හදාගන්නේ ඒ දත් වලින් ඒ ගහ කපලා බිමට දාගන්නවා. ඊට පස්සේ එතන එහා පැත්තෙම ඇලක් වගේ තියෙනවා. ඒ ගහ එතකොට ගහේ උසත් එක්ක ඒක වැටෙනවා ඇල උඩට. එතකොට සාමාන්‍යයෙන් බීවගේ ගෙදෙට්ට කියන්නේ ඩෑම් කියලාලු. අන්න එහෙම ගහ කපලා තමයි බීවගේ හදාගන්නේ. ඉතින් අන්න ඒ වගේ දේවල් මම අර channel එකෙන් දැනගත්තේ. යම්කිසි දේවල් ඕගොල්ලන්ට දැනීමක් තියෙන්න ඕනේ ප්‍රෙඩික්ෂන් එකක් කරන්නත් නේ. ඉතින් අන්න ඒ වගේ දේවල් ඒ channel එකෙන් ගොඩක් සාමාන්‍ය දැනීම උනත් ගන්න පුළුවන්. ඒ channel එක අනිවාර්යෙන් follow කරන්න. මමත් දැන් කාලයක් තිස්සේ follow කරනවා. ඉඳලා හිටලා මමත් අදටත් ඒකේ exam එක ඉවරුණත් my wife දෙන්නම videos බලනවා. අමුතු වචන උනත් ඒකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඕක තමයි Selpip කියන්නේ. ඔයාලා try කරලා බලන්න. මට නම් ඒක IELTS වලට වැඩිය ලේසි. මම IELTS general කරේ නෑ. මම academic කරේ. ඉතින් මම general ගැන ඇත්තටම දන්නේ නෑ. පොඩි වෙනසක් තියෙන්නේ කියලා කිව්වට. හැමදාම වගේ thank you බැලුවට. මං හිතනවා මං කියපුව ඔයගලන්ට ඇහෙන්න ඇති කියලා. එහෙනම් අපි ගියා. ජය.